සොබා දහමේ සිරි නරකින්නයි සැමදෙන, නිල්වන් ගහකොළ සැනසීමයි මනදෙන, ගලා හැලෙන දිය ඇලි සෑම පහදන, කිසිදා නොමැකෙන ස්වර්ගයකි මේ වන. නොයෙක් මල් පිපිලා සුවඳ වෙනවා, වන සතුන් නද කරමින් රඟමයි පෙන්වා. සිත්ගත් දර්ශන සතුටම මේ ලෝකේ සිරියාව කියා නිම කළ නොහැක. මේ විරිඳුවෙන් සොබාදහමේ සුන්දරත්වය ගැන කියවෙන්නේ. සොබාදහමේ සිරි නරකින්නයි සැමදෙන කියන්නේ හැමෝටම සොබාදහමේ ලස්සන බලන්න කියන එක. නිල්වන් ගහකොළ සැනසීමයි මනද කියන්නේ ගස් කොළන් වලින් අපේ මනසට ලැබෙන සැනසීම. ගලා හැලෙන දිය ඇලි සිත් සේම පහදන කියන්නේ දිය හැඩට ප්‍රබෝධයක් ගේන බව. කිසිදා නොමැකෙන ස්වර්ගයකි මේ වන කියන්නේ මේ සොබා දහම ස්වර්ගයක් වගේ කියන එක. අන්තිම කොටසෙන් කියවෙන්නේ මල්වල සුවඳ, සතුන්ගේ ක්‍රියාකාරකම් සහ ලැබෙන සතුට.